Okay guys, අපි දැන් ආවා හෙල්සින්කි සිටි සෙන්ටර් එකට. මෙතන ප්ලැට්ෆෝම්ස් දෙකක් වුණාට මෙතන ඇත්තටම වටේට තව ප්ලැට්ෆෝම්ස් ගොඩක් තියෙනවා. මෙතන ප්ලැට්ෆෝම්ස් 19ක්ද කොහේ තියෙනවා. මේක නවත්තලා තියෙන්නේ ප්ලැට්ෆෝම් 16 එකේ. මේ පැත්ත 15 මේ පැත්ත 16 එක. ඒ වගේ ප්ලැට්ෆෝම්ස් 19ක්ද කොහේ තියෙනවා. ඉතින් මේ හරි ප්ලැට්ෆෝම් එකට ගිහිල්ලා ට්‍රේන් එකට නගින්න ඕන. නැත්තම් වෙන කොහෙද යයිද දන්නේ නෑ. තව මම හිතන්නේ RV කියලා VR නේ. තව V මොකක් හරි VR කි VR green එක තියෙනවා. VR green එක අර එහා පැත්තේ තියෙනවා. VR green එක. ඒක යනවා මේ වෙන මම හිතන්නේ නෝර්ත් සයිඩ් එකට යනවා. රොවැනිමි ඒ පැත්තට යනවා. පැය මම හිතන්නේ 11 12ක්ද වගේ කාලයක් යනවා ඒක යන්න. ඔව් දැන් අපි පොඩ්ඩක් මේ සිටි ඒරියා එක පොඩ්ඩක් ඇවිදලා බලන්න කියලා තමයි බැලුවේ. හරි එහෙනම්.